අයිබන් හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ අද අලුත් දෙයක් ගැන. මේක ගොඩක් වැදගත් වෙන දෙයක්. අපි app එකක් develop කරන්න යනකොට මොකද අපිට dynamic වෙන data එකත් එක්ක ගොඩක් වැඩ කරන්න වෙන නිසා මම අද කියලා දෙන්න හදන්නේ ඔයගොල්ලන්ට කොහොමද TypeScript එක ඇතුලේ තියෙන array එකක එහෙම නැත්නම් අපේ array එකේ තියෙන data ටික අපේ front end එක පැත්තට එහෙම නැත්නම් අපේ HTML එකට කොහොමද list කරන්න කියන එක loop එකක් විදිහට. ඉතින් අපිට මේක කරන්න පාවිච්චි කරන්න වෙනවා ngFor කියන method එක. ඒ කියන්නේ අපිට ngFor එක පාවිච්චි කරලා තමයි මේක loop කරන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද ngFor කියන එක use කරලා මේ data ටික එහා පැත්තට ගන්න කියන එක. හරි. මුලින්ම ඔයගොල්ලොන්ට page එකක් හදලා අවශ්‍ය කරන page එකට යන්න. ඒකේ තියෙන TypeScript page එක open කරගන්න. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මුලින්ම කරන්න ඕනේ ඔයගොල්ලන්ට අවශ්‍ය කරන array එක. ඒ කියන්නේ data ටික define කරගන්න ඕනේ. ඉතින් මම array එකක් කලින් හදලා තියාගත්තා ඔයගොල්ලන්ට මේක කියලා දෙන්න ලේසි වෙන්න. ඉතින් මෙන්න මේක තමයි. right. ඔයගොල්ලන්ට කැමති විදිහකට මේ වගේ array එකක් define කරලා වැඩේ පටන් ගන්න. කාට හරි මේ අලුතෙන් ප්‍රොජෙක්ට් එකක් හදන විදිහ හරි එහෙම නැත්නම් page එකක් add කරගන්න විදිය routers හදන විදිය ගැන දැනගන්න ඕන නම් playlist එකේ තියෙන ඊතුරු වීඩියෝ ටික බලන්න. ගොඩක් පරණ ඒවා. ඒ වගේම ඔයගොල්ලන්ට අද මේ කරන්න යන ටියුටෝරියල් එකට අවශ්‍ය කරන බේසික් ටික ඉගෙන ගන්න පුළුවන්. හරි. ඉතින් අපි දැන් මේ විදිහට array එකක් හදාගෙන තියෙනවා මම students කියලා. students කියන එකේ සම්පත්, කමල්, අප්සරා, ලක්මාලි, සුප මේ වගේ 1 2 3 4 5 මෙතන මට values 5ක් පෙන්නනවා. හැබැයි ඇත්තටම මේ array එකේ length එක 5යි. හැබැයි මෙතන count කරන විදිහ වෙනස්. අපි array එක එන විදිහ. ඒ කියන්නේ අපි මේක console log එකේ ගත්තොත් මේක එන විදිහ වෙනස්. ඉතින් අපි බලමු මේක කොහොමද වැඩ කරන්න කියන එක. හරි. මුලින්ම මම බලන්නම් මගේ data set එක මට console log එකේ print කරන්න පුළුවන්ද කියන එක. ඒකට මම කරන්නේ මම ng onit එකක් දාගෙන තියෙනවා. මොකද මේකෙන් අපේ page එක load වෙනකොට මේ function එක run වෙනවා. එතකොට අපිට බලා ගන්න ලේසි. log එකක් දාලා මම මේකේ array එක this.students කියන array එක මගේ browser එකේ බලනවා එනවාද කියලා console log එකක් විදිහට දාලා මං මේ වීඩියෝ කියන page එකේ තමයි තියෙන්නේ. හරි. මගේ array එක වැඩ කරනවා. ඒ කියන්නේ මගේ data ටික මට console log එකේ පෙන්නනවා. මේ position එක තමයි මේ පැත්තේ තියෙන්නේ. value එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් උදාහරණයක් විදිහට ගත්තොත් මේ සම්පත් කියන කෙනාගේ position එක තමයි ස්ථානය තමයි බිංදුව කියන තැන. බිංදුව කියන තැන තියෙන value එක තමයි සම්පත්. ඔය විදිහට තමයි යන්නේ. එතකොට count එකක් විදිහට ගත්තොත් බිංදුව 1 2 3 4 කියලා එන්නේ. හැබැයි ඔය 1 2 3 4 5 කියලා තමයි මෙතන ඔයාට පේන්නේ. හැබැයි ඇත්තටම ඔයා මේ value එක ගන්න ඕන නම් ඔයාට පේන පළවෙනි value එක ගන්න ඕන නම් මෙන්න මේ position එකට කතා කරලා තමයි ඔයාට value එක ගන්න වෙන්නේ. අපි බලමු කොහොමද කියන එක. දැන් මට ඕනේ මෙතන සම්පූර්ණ array එක නැතුව සම්පත් කියන එක විතරක් print කරන්න. එහෙනම් අපි මෙයාගේ position එක දැන් දන්නවා බිංදුව කියන එක. එතකොට මම array එකට කියන්න ඕන මට බිංදුව කියන තැන තියෙන values එක දෙන්න කියලා. ඒකට කරන්න තියෙන්නේ මේ විදිහට මෙන්න මේ විදිහට දාලා අපිට අවශ්‍ය කරන position එක දෙන්න. position එක දුන්නාම ඔයාලට මෙතන පෙන්න console log එකේ අවශ්‍ය කරන position එකේ value එක. ඉතින් ඔයාලට මෙතන ඔයාගේ array එකේ length එකේ තැනින් තැන තියෙන values ටික check කරගන්න පුළුවන්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ඒක කරන්නේ. දැන් අපිට ඕනේ මම කියන්නම් දැන් ඔයගොල්ලන්ට මේ සුපුන් කියන එක අපි කොහොමද මේ HTML page එකේ render කරන්න කියන එක. හරි. අපි දැන් මේකට variable එකක් හදාගමු තව sname කියලා. sname කියන එක දීලා ඔයගොල්ලන්ට type එකක් assign කරන්න පුළුවන් string කියලා. ඊට පස්සේ මම මෙතෙන්ට ගිහිල්ලා console log කියන එක අයින් කරලා sname කියන එක දානවා.
මේ විදිහට මම assign කරපු type එක අයින් කරනවා. අයින් කරලා මේක මම refresh කරනවා. එතකොට මට මෙතන error එකක් එනවා. name is not function කියලා. අපි බලමු lock snap to start snap. Right. Okay. මෙතන පොඩි වැරද්දක් වුණා මගේ අතින්. මෙන්න මෙහෙම එකක්. මෙතන අපි මේක equal කරන්න ඕනේ. මොකද අපි මේ හදාගත්ත variable name එකට තමයි මේ කියන value එක අපි assign කරන්නේ. ඒ කියන්නේ අපි මෙතන කරන්නේ array එකෙන් student කියන එක ගන්නවා. student කියන එක අරගෙන එයාගේ මොන position එකද කියන එක අපි මෙතන select කරනවා. select කරලා ඒ value එක අපි assign කරනවා මේ student name කියන variable එකට. ඒ variable එක තමයි අපි දැන් මෙතන ආපහු console log එකක් ඇතුලේ දාන්නේ. ඉතින් එතකොට අපිට හරියට සුපුන් කියන එක පෙන්වනවා. දැන් මේ සුපුන් කියන එක අපිට පුළුවන් use කරන්න අපේ වීඩියෝ කියන page එකේ. මම නිකන් මෙතෙන්ද h tag එකක් දාන්නම්. h tag එකක් දාලා මේ විදිහට open කරලා name කියන එක දෙනවා. දුන්නාම සුපුන් කියන එක මෙතන මේ විදිහට එනවා. ඊළඟට අපි ගිහිල්ලා ආයෙත් අපේ page එකේ මෙතන number එක වෙනස් කරොත් අපිට මෙතන name එක වෙනස් වෙන ලක්මලි කියලා. ඉතින් මේ array එකේ තියෙන values තමයි සැරෙන් සැරේට අර position value එකෙන් අරගෙන දෙන්නේ. හරි. හැබැයි දැන් අපිට මේක නෙමෙයි කරන්න ඕනේ. අපිට කරන්න ඕනේ එක සැරේට මෙන්න මේ කට්ටියගේ names ටික ඔක්කොම මෙතන list එකක් විදියට print වෙන්න ඕනේ. හරි. අපි බලමු දැන් ඒක කරන්නේ කොහොමද කියන එක. මේ ටික මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ. අපි එක සැරේට මේක කරන්න ගියත් ඔයගොල්ලන්ට පොඩ්ඩක් පැටලෙන්න පුළුවන් කොහොමද මම මේ array එකෙන් මේ values ටික ගත්තේ කියන එක ගැන. දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ සම්පූර්ණ values ටික ඔක්කොම එක සැරේට අපේ HTML page එකේ render කරන්න කියන එක. හරි. ඒකට මම මුලින්ම කිව්වා මම පාවිච්චි කරනවා කියලා ngFor කියලා එකක්. අපි බලමු දැන් ඒක කරන්නේ කොහොමද කියන එක. right. මං මෙතන මේ ටික හරියට ක්ලියර් කරගන්නම් පොඩ්ඩක්. okay.
මට මේක ලූප් කරන්න අවශ්‍ය කරන මම එලිමෙන්ට් එක සම්පූර්ණයෙන් හදාගෙන ඉවරයි. ඔයගොල්ලන්ට පේන්නේ නැති මම කොහොමද ඒක හදාගත්තේ කියන එක. එතන මම යූස් කරලා තියෙන්නේ අයන අයිටම් කියන එක, avatar කියන එකයි ලේබල් එකක් ඇතුලේ p tag එක දාලා තියෙනවා, h2 tag එක දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ h2 tag එකට තමයි මම මේ සම්පූර්ණ ලිස්ට් එක ලූප් කරන්න හදන්නේ. ඉතින් ලූප් කරන්න ඕනේ අයිටම් එක. ඒක නිසා මම අයිටම් කියන එකට ගිහිල්ලා ngFor කියන එක දීලා ngFor loop එක දාගන්නවා. දාලා මම මෙතන students කියන එක අපව copy කරලා එතන items කියන තැනින් දාගන්නවා. දාගත්තට පස්සේ බලමු items පහක් මෙතන loop වෙනවද කියන එක. හරි. මගේ items පහ loop වෙනවා. හැබැයි දැනට මම මෙතන HTML page එකේ කොහෙවත් මගේ නේම් එක කියන්නේ array data මෙතෙන් දෙන්න ඕනි කියලා දාලා නැහැ. ඒක නිසා මම මෙතෙන්ද ගිහිල්ලා මෙන්න මේකට item කියන එක දෙනවා. item කියන එක දුන්නාට පස්සේ මෙතන මගේ item එකට අදාළ සම්පත් කමල් අප්සරා ලක්මාලි සුපන් කියන එක දෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැති කියලා. ආයෙත් කියන්නම මේ item කියන එක මම දාපු variable name එකක් විතරයි. මෙතෙන්ද name කියලා දාන්න පුළුවන්, නැත්නම් s name කියලා දෙන්න පුළුවන්. ඔයාලට කැමති එකක් මෙතන වෙනස් කරන්න පුළුවන්. හැබැයි අනිවාර්යෙන් ඒ තියෙන variable එක ඔයගොල්ලන්ගේ data එක assign වෙන තැනට එන්න ඕනේ. එතකොට තමයි ඔයගොල්ලන්ගේ array එකේ තියෙන data ටික ඔක්කොම මෙතෙන්ද dynamic වෙලා load වෙන්නේ. ඉතින් අපි බලමු මොනවද අපි කරේ කියන එක අහපො. අපි students කියලා array එකක් හදලා තිනවා. ඒ array එක මෙතන constructor එකට උඩින් define කරලා තියෙන්නේ. ඊට පස්සේ අපි යනවා HTML page එකට ගිහිල්ලා අපිට අවශ්‍ය කරන element එක අපි හදා ගන්නවා elements ටික දාලා. ඊට පස්සේ අපි item එකේ තමයි ngFor loop කියන එක කියන්නේ ngFor කියන එක අරගෙන let කියන එක දීලා variable එකක් හදලා students කියන array එක print කරන්නේ. ඊට පස්සේ අපි එතනදී හදාගත්ත variable name එක assign කරනවා අපිට මේ values ටික HTML එකේ render කරන්න ඕන තැනට. ඔයා උදාහරණයක් විදිහට දැන් මේකෙන් මේක අයින් කරලා පෙන්නන්නම්. මේ ටික මෙතනින් අයින් කරලා අපි tag එකේ දැම්මොත් ඔයාට මෙතන name ටික වෙනස් වෙලා පෙන්නයි. මේ විදිහට. හරි. ඉතින් right, ඉතින් ඔය විදිහට ඔයාලට කල්පනා කරලා බලලා මේක වෙනස් කරලා තව දේවල් අතදා බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට තව ලස්සන components තියෙනවා. මේ Ionic official website එකට යන්න. official website එකේ තියෙනවා components කියලා. ඒකෝර මේ components page එකට ගියාම තව ගොඩක් components ඔයගොල්ලන්ට පේන්න තියෙන. ඉතින් මේවා අරගෙන ඔයගොල්ලෝ මේ කියලා දුන්න දේ try කරලා බලන්න. මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට comment කරන්න පුළුවන්, message කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට අලුත් දේවල් තව ඉගෙන ගන්න ඕන නම් ඒ දේවලුත් රික්වෙස්ට් කරන්න. පරණ වීඩියෝස් බලලා ඔයගොල්ලන්ට පුළුවන් ඒ දේවලුත් මතක් කරගන්න. ඔයගොල්ලන්ගේ යාළුවෝ ඉන්නවා නම් මේ දේවල් ඉගෙන ගන්න කැමති කෙනෙක් දන්න කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ටත් channel එක ගැන කියලා ඔයගොල්ලොත් එක්ක එකතු කරගන්න. ඉතින් අපිට පුළුවන් හොඳ community එකක් හදාගෙන මේ දේවල් ගැන හොඳට කතා බහ කරන්න. එහෙමනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.